සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ජොබ් ඇන්ඩ් එකේ YouTube channel එකෙන් එන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලා අපේ නිවුස් චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න යාළුවනේ. එතකොට අපි අලුතින් නිවුස් එකක් දාපුවම ඔයාලගේ ගාවටම නොටිෆිකේෂන් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවා ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ අස්වැසුම දෙවෙනි අදියරේ අයට මුදල් ලැබෙන දිනය සහ තුන්වෙනි අදියරේ අයට මුදල් ලැබෙන්නේ කවද්ද කියලා තමයි මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්නේ නැතුව අවසන් වෙනකම් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. මොකද අපි මේ වීඩියෝ එකේ සියලුම විස්තර ගැන කතා කරනවා. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්නේ නැතුව අවසන් වෙනකම් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට යාළුවනේ. හරි ඉතින් යාළුවෝ වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා ඔයාලා අපේ තාමත් අපේ WhatsApp group වලට join වෙලා නැත්නම් වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා ඇති WhatsApp group link එක අනිවාර්යයෙන්ම අන්න ඒ ගෲප් වලට join වෙලා ඉන්න. එහෙම වුණොත් අපි වීඩියෝ එකක් දාන්න කලින් ඔයාලා දැනුවත් කරනවා වගේම අපි විශේෂ තොරතුරු ඒ ගෲප් මාර්ගයෙන් දානවා වීඩියෝ දාන්න බැරි ඒවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ගෲප් වලටත් join වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ තමයි පින් කරලා තියෙන්නේ. ඉතින් ඒ ලින්ක් මාර්ගයෙන් ඔයාලා ගෲප් වලටත් ජොයින් වෙලා ඉන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක ගැන කතා කරමු. ඉතින් ඔයාලගේ අස්වැසුම දෙවෙනි අදියරට මුදල් ලැබෙන දිනය තාම ප්‍රකාශ කරලා නෑ. ඒ වගේම දුක් ගෙන දුන්න අයටයි. ඉතින් ඒ අයට අස්වැසුම මුදල් ලැබෙන්නේ යාළුවනේ. ඉතින් තාමත් සමහර අයගේ ගෙවල් වලට ගිහිල්ලා ඉවර වෙලා නෑ. මොකද ඒ අයගේ අස්වැසුම සම්බන්ධයෙන් සොයා බලලා තමයි ඒ අයට දෙන්න සුදුසු නම් විතරයි ඒ අස්වැසුම ලබා දෙන්නේ. ඉතින් ඒ ගෙවල් වලට ගිහිල්ලා සියලුම දෙනාගේ අවසන් වුණාට පස්සේ තමයි අස්වැසුම මුදල් හැමෝටම දෙන්න පටන් ගන්නෙ. ඒ නිසා ඒක ඉවර වෙන්නේ නැතුව පිරිසකට දෙන්න හදන්නේ නෑ. ඒ නිසා අස්වැසුම දෙවෙනි අදියරේ අයට සහ තුන්වෙනි දුන්න අයට අස්වැසුම මුදල් ලැබෙන්නේ ඒ සියලුම නිවෙස් වලට ගිහිල්ලා අවසන් වුණාට පස්සේ තමයි ඒ දේ ලැබෙන්නේ. හැමෝටම එකට තමයි ලැබෙන්නේ. ඒ නිසා ඒ සම්බන්ධව තවමත් දිනයක් ප්‍රකාශ කරලා නෑ. ඉතින් ඒ සියලුම දෙනාගේ නිවෙස් වලට ගිහිල්ලා අවසන් වුණාට පස්සේ ඔයාලට අස්වැසුම මුදල් ලැබෙන්න පටන් ගන්න පුළුවන්. ඉතින් අපි ඒ සම්බන්ධ දිනයක් ප්‍රකාශ කරාට පස්සේ අනිවාර්යයෙන්ම මේ YouTube channel එකේ වීඩියෝ එකක් දානවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ නිසා කවුරු කලබල වෙන්න එපා. තාම දිනයක් ප්‍රකාශ කරලා නෑ. මොකද නිවෙස් වලට ගිහිල්ලා ඉවර වෙලා නෑ. ඒ නිසා බය නැතුව ඉන්න හැමෝටම මුදල් ලැබෙනවා නිවෙස් වලට ගිහින් ඉවර වුණාට පස්සේ. ඒ නිසා ඒ සම්බන්ධ අපි ඉදිරියට වීඩියෝ එකක් ගේන්නම්. කවද්ද මුදල් වැටෙන්නේ කියලා දිනයක් ප්‍රකාශ කරාට පස්සේ. ඒ නිසා channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවනේ.